සෙට් එකේ ඉන්නේ නෙත් ගේමින් නෙතා YouTube channel එකෙන් තව සුපිරි අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් දවස් දෙකකට පස්සේ ඉතින් බිල් අයියා වීඩියෝ එක දැම්මට පස්සේ ඉතින් අද තමයි වීඩියෝ එකක් ගෙනින්නේ. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඉතින් එනිමි ඉන්න තැන මාක් වෙන සුපිරි ට්‍රික්. ඉතින් ට්‍රික් ටිකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ට්‍රික් දෙකක් විතර තියෙනවා. ඉතින් මේ ට්‍රික් දෙක දාගත්තා නම් ඉතින් ඔයගොල්ලන්ට එනිමි ඉන්න තැන සුපිරිම බලාගෙන ගහන්න පුළුවන්. ඉතින් අපි බලමු ඉතින් ට්‍රික් ටික මොකද්ද කියලා. අපි බලමු පළවෙනි ට්‍රික් එක මොකද්ද කියලා. අපි පළවෙනි ට්‍රික් එකේ තියෙන්නේ ඔයගොල්ලන් සෙටින් වලට යන්න. ඉතින් සෙටින් වල වයිබ්‍රේට් නේ මේ මොකද්ද වයිබ්‍රේෂන් නේ. ඔව් මේ N එකේ මේ තියෙන එනිමි කියලා අන්න මේ මේකේ මෙන්න මේ දෙක ඔන් කරලා ගන්න තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට එනිමි ළඟ ඉද්දි ඉබේම ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා වගේ අර ඩ්ඩ් ගාලා වයිබ්‍රේට් වෙනවා ඉබේම ෆෝන් එක. එන්න එක තමයි ඉතින් අපේ පළවෙනි ට්‍රික් එක. ඉතින් මේක ඉතින් BR එක වුණත් ඔයගොල්ලන් CS එක වුණත් ඉතින් එනිමි එක්ක ඔයගොල්ලන් ළඟ ඉන්නවා නම් ඉතින් ඉබේම ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා. ඉතින් ඔයගොල්ලන් දැනගන්න පුළුවන් එනිමි එක්ක ඉන්නවා නම්. අපි බලමු ඉතින් අපේ ඊළඟ ට්‍රික් එක මොකද්ද කියලා. ඊළඟ ට්‍රික් එක ඉතින් ඔයගොල්ලෝ දාගන්න ඕනේ මේකට ස්කිල් එක. මේක ඇක්ටිව් ස්කිල් එකක්. ඉතින් මේ කොඩා කියලා තමයි නම තියෙන්නේ. මේක හරි ඔයගොල්ලන්ට මෙන්න මේ ස්කිල් එකක් දාන්න පුළුවන් ඈ. මේ තියෙන මෙන්න මේක ක්ලූ ද මොකද්ද එකක් තමයි දාලා තියෙන්නේ. මෙන්න මේ දෙකෙන් ඉතින් ඔයගොල්ලන්ට එනිමි එක්ක ඉන්න තැන බලා ගන්න පුළුවන්. ඉතින් අනිත් එක දා ගන්න ඕනේ ඉතින් ඔයගොල්ලෝ මොකෝ කියලා මෙන්න මේ ස්කිල් එක. මෙන්න මේ ස්කිල් එකෙන් ඉතින් එකපාරක් ඔය වෙඩි තිබ්බට පස්සේ ඉතින් එනිමියා මාක් වෙලා තියෙනවා. මෙන්න මේ දෙක තමයි ඉතින් දා ගන්න ඕනේ. ඉතින් අපි බලමු මේක දාගෙන ඉතින් කොහොමද මේක කරන්නේ කියලා. ලෝන් වුල්ෆ් එකක් දාලා බලමු ඉතින්. මැච් එක වැටුණා. බලමු. ලංකාවේ නම් නෙමෙයි ඈ. මේ ස්මූත් දාලා තියෙන මේ වීඩියෝ එක කරන්න ඕන හින්දා. මේ මොකද ෆෝන් එක ලැග් වෙනවනේ මේ මැච් එකට යන්න බෑ ඉතින් වීඩියෝ එකක් දාගෙන. මේ බලන්න ඔන්න දාලා පෙන්නන්න මේ ඇක්ටිව් ස්කිල් එක මේ දැක්කද එනිමියා ඉන්න තැන පෙන්නනවා. මං එකපාරක් වෙඩි තියලා පෙන්නන්න. මේ දැක්කද දැන් ෆෝන් එක ඔයගොල්ලන්ට පේන්නේ නෑ. මට ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා ඉබේම. මේ ඔන්න මේ දැන් ඉබේම වයිබ්‍රේට් වෙනවා ඈ. ඔන්න දැක්කද? දැක්කද අර මාක් කරලා පෙන්නනවා එනිමියා ෆෝන් එකත් වයිබ්‍රේට් වෙනවා. දැන් දුරට ගියම් මේ දැන් බලන්න මං දුරට යනවා. මෙන්න මේ හරියට ගියාම ෆෝන් එක වයිබ්‍රේට් වෙන්නේ නෑ. දැන් මූ කොහෙද ඉන්නේ? ළඟට ගියාම ඔන්න බලන්න මං වයිබ්‍රේට් වෙද්දී කියන්නම්. ෆෝන් එක වයිබ්‍රේට් වෙද්දී කියන්නම් මම. තාම නෑ. මට මේ මේක ඔයගොල්ලෝ දාලාම තමයි ඉතින් බලන්න ඕනේ. මං මූට ගහන්න දෙපාද? ගහමුනේ. අම්මට ඌ මට ගැහුවා. මේ අන්න ඒ විදිහට ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා ඉතින්. එනිමියෙක් ළඟ ඉද්දි ඉතින් දුර ඉද්දි වයිබ්‍රේට් වෙන්නේ නෑ. ඒකවල ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් ඉතින් වයිබ්‍රේට් වෙද්දි ළඟම එනිමියෙක් ඉන්නවා කියලා. ඉතින් BR එක වගේ නම් ඔයගොල්ලන්ට ඉතින් වාසියක් නෑ. මේ මැච් එක ගහලා යන් ඉතින්. මේ ඉස්සරහට ලයිව් එක එනවා ඉතින් සබ්ස්ක්‍රයිබ් තාම ඉතින් 12යි චැනල් එකට තියෙන්නේ. සබ්ස්ක්‍රයිබ් 50 වුණ ගමන් ඉතින් මේ ලයිව් එනවා. දැන් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉතින්. මේ ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා දැන්. මට සුපිරියටම ගහන සුපිරි කොල්ලෙක් මොනවා මේ ඉතින් එහෙම තමයි ඉතින් වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් මම මැච් එකෙන් බැක් වුණා. ඉතින් පළවෙනි මැච් එකෙන් බැක් වුණා. ඉතින් ගැහුවට පස්සේ ඉතින් මෙහෙම තමයි ඉතින් ස්කිල් ටික තියෙන්නේ. මෙහෙම තමයි ඉතින් ගහන්න තියෙන්නේ. මේකෙත් ගිව් එකක් දෙනවා. ඉතින් වැඩිම ලයික් ගන්න තමයි තියෙන්නේ. ඉතින් වීක් ලයිට් එකක් දෙනවා. ඉතින් දැන් කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න. ඉතින් වැඩිම ලයික් ගන්න එක්ක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්න ඕනේ හැබැයි ඈ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු ස්ක්‍රීන්ෂොට් එකක් බලනවා. ඉතින් දැන් මෙන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඉතින් අදට ගිහින් එන්නම්.